සුබ දවසක් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා BBroTech YouTube channel එකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්නත් එපා. ඔන්න අද වීඩියෝ එකේ මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Adobe apps free download කරගන්න විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මුලින්ම Google එකට යනවා. Google එකට ගිහිල්ලා මෙන්න මේ file cr කියන වෙබ්සයිට් එකට යනවා. මම මේ වෙබ්සයිට් එකේ link එක පළල description එකේ දාලා තියන්නම්. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයා search කරන්න ඔයා download කරගන්න ඕනේ app එක. මම මේ විදිහට මම download කරගන්න ඕනේ app එක search කරගත්තා. ඊට පස්සේ මම search එක ගැන ක්ලික් කරනවා. දැන් Adobe Photoshop කියලා search කරාම ඔයාලට පේනවා මේ විදිහට Adobe Photoshop වල download කරන්න link තියෙනවා. මෙන්න මේකේ macOS, Windows, Android ඒ විදිහට operating system මෙතන දෙන්නා තියෙනවා. ඔයාලට ලේසියෙන්ම මේකෙන් download කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ pre-activated කියලා ගහලා තියෙන app එක. ඔයාලා කරන්න ඕනේ මේකට click කරන්න. ඊට පස්සේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරනකොට ඔයාලට තියෙනවා පල්ලෙහාම download කරන්න. මේකේ download කරන්න පුළුවන් direct download, torrent download කරන්න පුළුවන්. ඔයාලට කැමති විදිහකට මේකෙන් download කරන්න පුළුවන්. මෙතනත් Photoshop versions බලා ගන්න පුළුවන්. මේක details දාලා තියෙනවා. දාපු date එක, ඒකේ additional infos තියෙනවා. file name එක Photoshop 2021 මේක 2022 මේකත් 2021 මේකේ version license බලාගන්න පුළුවන්. license මේවා ඔක්කොම full version license තියෙන්නේ. ඔයා මේ තුنين කැමති එකක් ඔයාලා download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා එහෙම download කරගත්තාම ඔයාගේ download folder එකේ file එකක් හැදෙනවා. ඔයා මං කිව්ව විදිහට download කරාම ඔයාගේ download folder එකට disk එකේ download folder එකට මේ විදිහේ file එකක් add වෙලා තියෙනවා, download වෙලා තියෙනවා. ඔයා කරන්න ඕනේ මේ zip file එක extract කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට extract file එකක් තියෙනවා. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ setup exe කියනකොට double click කරන්න. ඊට පස්සේ සාමාන්‍ය install කරගන්න විදිහට normal install කරගන්න තියෙන්නේ. ඔයාට ආයෙ crack කරන්න අමුතුවෙන් file copy paste කරන්න මොනවත් නැහැ. නිකම්ම ඊට පස්සේ ඔයාට app එකට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. ඔයා zip එක extract කරනකොට ඔයාලට password එක විදිහට දෙන්න මෙන්න මේ zip password කියලා මේක extract කරාට පස්සේ මේක ඇතුලේ තියෙන්නේ zip password එක 1 2 3 දීලා ඔයාලට extract කරගන්න පුළුවන්. ඔන්න එහෙනම් අද ඔයාලට මම ගෙනාවේ Adobe apps free download කරගන්න විදිය. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න කියලා. මොකද මේ අතර ගොඩක් අය මේ Adobe apps ටික apps වලින් ගොඩක් වැඩ කටයුතු කරගන්නවා. එහෙනම් මගේ වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරන්න, ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම සමුගන්නවා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.